Good morning. Morning, morning, very good morning. කවුද මේ කතා කරන්නේ? මං එලිසබෙත්. ඔව් එලිසබෙත්, ඒ කියන්නේ ක්වීන් එලිසබෙත් ලන්ඩන් වල ඉඳලා. මං කතා කරන්නේ පේපර් ඇඩ් එකක් තියෙන්නේ. ඒක දැකලා. මංගල දැන්වීම. ඔව් ඔව්. ඒක කියවද? Right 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 right. ඉතින් විස්තර කියන්නකෝ. මම මගේ විස්තරද? ඔන්න අහගන්නකෝ. මම ලස්සනයි. පිවිතුරුයි, අවංකයි. හරි අහිංසකයි. ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දැකලා මගේ හදවතට නිකන් ආදරයක් ඇති වුණා. ආ හරි හරි හරි. මේ එතකොට ඔයාගේ වයස කීයද? 35 නම්. හැලෝ, මගේ වයස 28යි.